රූපාවචර බ්‍රහ්ම ලෝක 16යි, අරූපී බ්‍රහ්ම තල 4යි, දිව්‍ය ලෝක 6යි, සතර අපායයි, මනුස්ස ලෝකයයි. මේ තල 31ම පිහිටලා තියෙන්නේ හිරු සඳුගේ ආලෝකයේ විහිදෙන පරාසය තුල කියලා. ඔන්න ඔතන ඉඳන් බුදුරජාණන් වහන්සේ අපිට හිතාගන්න බැරි මේ විශ්වය ගැන මහා පුදුම විස්තරයක් කරනවා. බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්දේ ඔය වගේ දහසක් මතක තියාගන්න කියලා. ඒ දහස තුලම සූර්යාව දහසක්, චන්ද්‍රයෝ දහසක් තියෙනවා කියනවා. මේ වගේ මනුස්ස ලෝක 1000ක් තියෙනවා කියනවා. සතර අපායවල් 1000ක්, දිව්‍ය ලෝක හයේවත් 1000ක්, අර තල 31 ඒවා දහසක ප්‍රමාණයක් මේ විදිහට මතක තියාගන්න කිය විශ්වය. ඒකට කියනවා චූලනිකා ලෝක ධාතුව කියලා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්දය ඔය චූලනිකා ලෝක ධාතුව ගුණ කරන්න කිව්ව දස දහස. ඒ කියන්නේ ඒ වගේම දස දහසක ප්‍රමාණයක්. ඒක වැඩි කරනවා, එකතු කරනවා නේ ගුණ කරන්න කියනවා. ඒකට කියනවා දිවි සහස්‍රී ලෝක ධාතුව. ඒ තුලත් මේ වගේම මනුස්ස ලෝක, දිව්‍ය ලෝක, සතර අපායවල් මේ වගේම ප්‍රමාණ තියෙනවා කියනවා. ඔන්න දිවි සහස්‍රී ලෝක ධාතු. අර දහස දස දහසෙන් ගුණ කරා 10.6 වෙනි ඵලයක් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්දය ඒ දිවි සහස්‍රී ලෝක ධාතුවත් ගුණ කරන්න තවත් දස දහසකින් වැඩි කරපුවාම ඒ තමයි කිව්වා ත්‍රි සහස්‍රී ලෝක ධාතුව. බුදුරජාණන් වහන්සේ කෝටි ලක්ෂයක් සක්වල කියලා දේශනා කරලා තියෙන මේ ත්‍රි සහස්‍රී ලෝක ධාතුව. බුදුරජාණන් වහන්සේ වදාළ ආනන්ද තථාගත බුදුරජාණන් වහන්සේ නමකට ඉර්ධි බලයෙන් බුදු කෙනෙකුට මේ දස දහසක් ලෝක ධාතුවටම ඇහෙන්න කතා කරන්නත් පුළුවන් කියලා..